ටෙක්ෆුඩ් වලින් අපි ආහාර තාක්ෂණයේ වැදගත් දේවල් පිළිබඳව කතා කරනවා. අද කතා කරන්න යන්නේ ඔබ ආහාර නිෂ්පාදන ව්‍යාපාරයක් සිදු කරන කෙනෙක් නම්, එහෙම නැත්නම් සිදු කරන්න බලාපොරොත්තු වෙන ඉන්න කෙනෙක් නම් ෆුඩ් මැනුෆැක්චරින් ෆැක්ටරි එකකට ලොකේෂන් එකක් තෝරා ගැනීමේදී සැලකිලිමත් විය යුතු කරුණු 10ක් පිළිබඳව. පළවෙනි එක විදිහට මම ගන්නේ cost of land. ඒ කියන්නේ ඔබ මේ ෆැක්ටරි එක ගොඩනැගීමට බලාපොරොත්තු වෙන භූමියට යන වියදම. ඔබට දැනටමත් මේ සඳහා ඔබගේ පෞද්ගලික ඉඩමක් තියෙනවා නම් ගැටලුවක් නැහැ. එහෙම නැත්නම් ඔබ ඉඩමක් මිලදී අරගෙන මේ ෆැක්ටරි එක ගොඩනැගීමට බලාපොරොත්තු වෙනවා නම් මේ භූමියට යන වියදම පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනි. අපි දන්නවා එක් ප්‍රදේශයන් ගත්තම ඉඩම් වල මිල ගණන් එකිනෙකට වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් A කියලා ප්‍රදේශයක් තියෙනවා. මේ ප්‍රදේශයේ පර්චේස් එක මිල රුපියල් 30000ත් 50000ත් අතර ප්‍රමාණයක් වෙන්න පුළුවන්. ඒ වගේම B කියලා ප්‍රදේශයක් තියෙනවා. මේ ප්‍රදේශයේ පර්චේස් එක මිල රුපියල් ලක්ෂයත් 2ක් අතර ප්‍රමාණයක් වෙන්න පුළුවන්. මම මේ නිකම් මිල ගණන් සඳහන් කළේ ඔබට අදහසක් ලබා ගන්න. එතකොට ඔබ මේ විදිහට වැඩි මිලක් වියදම් කරලා ලබා ගන්න ඉඩම සමහර විට ෆුඩ් මැනුෆැක්චරින් ෆැක්ටරි එකකට නුසුදුසු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අඩු මිලක් වියදම් කරලා ලබා ගන්න ලොකේෂන් එකත් ඉඩමත් සමහර විට මේ සඳහා සුදුසු නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි ලෑන්ඩ් එකක් තෝරා ගැනීමේදී එක කරුණක් පිළිබඳව පමණක් නෙමෙයි. මේ ෆැක්ටරි එකේ පසුබිම පිළිබඳව සියලුම කරුණු අධ්‍යයනය කරමින් ඇවරේජ් වැලියු එකක් ලබාගෙන තමයි ගැළපෙන ලොකේෂන් එක සිලෙක්ට් කර ගැනීම සිදු කරන්නේ. ඒ කියන්නේ මේ ෆැක්ටරි එක ගොඩනැගීමට සුදුසු භූමිය තෝරා ගැනීම සිදු කරන්නේ. එතකොට මේ අධ්‍යයනය කරන කරුණු වලින්, ඒ කියන්නේ අපි සලකා බලන කරුණු වලින් එක කරුණක් තමයි මේ භූමියට යන වියදම කියන්නේ. ඊළඟ එක transportation, road facilities. ඒ කියන්නේ මාර්ග පහසුකම්. අපි හිතමු මේ සියලු දේම තියෙන හොඳ ලෑන්ඩ් එකක් තියෙනවා. නමුත් එතනට යන්න හොඳ මාර්ග පහසුකම් නැහැ. එවැනි ලොකේෂන් එකක් ආහාර නිෂ්පාදන ආයතනයක් ආරම්භ කිරීමට සුදුසු වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ නිෂ්පාදන ක්‍රියාවලියට අවශ්‍ය අමුද්‍රව්‍ය ප්‍රවාහනය කිරීමට. ඒ වගේම මේ නිෂ්පාදන ප්‍රවාහනය කිරීමට මෙන්න මේ වගේ දේවල් සඳහා හොඳ මාර්ග පහසුකම් තියෙන්න ඕනි. මේක ඉතාමත් වැදගත් කාරණයක්. මේ ට්‍රාන්ස්පෝර්ටේෂන් කියන එක පුළුල් මාතෘකාවක්. මේකදී අපි දැනගෙන ඉන්න ඕනි කරුණු ගොඩක් තියෙනවා. ඒ දේවල් අපි ඉදිරියේදී කතා කරමු. ඊළඟ එක තමයි environment regulations. ඒ කියන්නේ පාරිසරික නීති රෙගුලාසි. අපි දන්නවා අපිට ඕනි විදිහට ලෑන්ඩ් එකක් සිලෙක්ට් කරගෙන ඉදිකිරීම් කටයුතු සිදු කරන්න බෑ. මේවට නීති පද්ධතීන් තියෙනවා. එතකොට මේ ඉදිකිරීම් සිදු කරන පරිසරය ආශ්‍රිතව නීති කොයි විදිහටද බලපාන්නේ කියන කාරණය පිළිබඳව අපි අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනි. ඒකෙදි පරිසර පද්ධතීන්ට කිසිදු ආකාරයක බලපෑමක් ඇති නොවන ආකාරයට තමයි මේ කටයුතු සිදු කරන්න ඕනි. මේ දේවල් පිළිබඳව නීතිමය වශයෙන් කටයුතු කිරීම සඳහා ශ්‍රී ලංකාවේ මධ්‍යම පරිසර අධිකාරිය සතුව බලතල තියෙනවා. ඉතින් ආහාර නිෂ්පාදන ආයතනයක් ආරම්භ කරලා පසුව පරිසරයට සිදුවන යම් යම් බලපෑම් නිසා නීතිමය වශයෙන් ගැටලුකාරී තත්ත්වයන් ඇති කරගන්නවට වඩා මුලින්ම මේ දේවල් පිළිබඳව හොඳින් සොයා බලා කටයුතු කිරීම ඉතාමත් වැදගත් වෙනවා. ඒ වගේම මේ රෙගියුලේෂන්ස් ගැන කතා කරනකොට තව දෙයක් මතක් කරන්න ඕනේ. ඔබගේ නිෂ්පාදන ආයතනයේ ස්වභාවය අනුව ඒක මොන වගේ ස්ථානයකද ඉදි කරන්න පුළුවන් කියන කාරණය පිළිබඳව තීරණය වෙනවා. මම එක උදාහරණයක් ගන්නම්. අපි හිතමු ඔබගේ නිෂ්පාදන ක්‍රියාවලිය නිසා ඒ අවට පරිසරයේ සිටින මිනිසුන්ට යම්කිසි බලපෑමක් ඇති වෙනවා නම් ශබ්දයෙන්, එහෙම නැත්නම් ගන්ධයෙන්, එහෙම නැත්නම් වෙනත් කුමන හෝ ආකාරයකින් යම්කිසි බලපෑමක් ඇති වෙනවා නම් එවැනි නිෂ්පාදනාගාරයක් මිනිසුන් බහුල ප්‍රදේශයක ඉදිකිරීමට අවස්ථාව හිමි වෙන්නේ නැහැ. මම මේ සරල උදාහරණයක් සඳහන් කළේ මෙන්න මේ විදිහට අපි සැලකිලිමත් වෙන්න ඕන රෙගුලේෂන්ස් ගොඩක් තියෙනවා. ඊළඟ කාරණේ විදිහට අපිට ගන්න පුළුවන් raw material availability. ඒ කියන්නේ ඔබගේ නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය පහසුවෙන් ලබා ගැනීමේ හැකියාව තියෙන්න ඕනි. මේක ප්‍රධාන වශයෙන් වැදගත් කාරණයක්. ඒකට හේතුව තමයි මේ මොන දේවල් තිබුණත් වැඩක් වෙන්නේ නැහැ. ඔබගේ නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා අවශ්‍ය අමුද්‍රව්‍ය ලබා ගැනීමේ පහසුකම් නැත්තම්. අපි උදාහරණයක් ගත්තොත් අපි හිතමු ඔයා තල් ආශ්‍රිතව ආහාර නිෂ්පාදන ක්‍රියාවලියක් සිදු කරන කෙනෙක්. අපි දන්නවා මේවා ජැෆ්නා ආශ්‍රිතව හොඳට තියෙනවා. ඒත් ඔයාගේ මැනුෆැක්චරින් ෆැක්ටරි එක තියෙන්නේ නුවරඑළියේ. මෙන්න මේ වගේ අවස්ථාවකදී ඔයාට මේ අමුද්‍රව්‍ය පහසුවෙන් ලබා ගැනීමට තියෙන අවස්ථාව ඉතාමත් අඩුයි. ඒකෙන් අපිට කියන්න බෑ ජැෆ්නා වල තමයි මේ මැනුෆැක්චරින් ෆැක්ටරි එක තියෙන්න ඕනි කියලා. ඒකට හේතුව තමයි එක කරුණක් මත පදනම් වෙලා මේ ලොකේෂන් එක සිලෙක්ට් කර ගැනීම සිදු කරන්නේ නැහැ. මම කලින් සඳහන් කළා අපි සැලකිලිමත් වෙන්න ඕන කරුණු ගොඩක් තියෙනවා.
මේ වගේ ඇවරේජ් වැලියු එකක් ලබාගෙන තමයි අපි ලොකේෂන් එක සිලෙක්ට් කර ගැනීම සිදු කරන්නේ. ඊළඟ කරුණු විදිහට අපිට ගන්න පුළුවන් human resource availability. ඒ කියන්නේ මානව සම්පත්. අපි දන්නවා අධිතාක්ෂණික ක්‍රමවේදයන් භාවිතා නොකර සාමාන්‍ය ක්‍රමවේදයකට ආහාර නිෂ්පාදන ක්‍රියාවලින් සිදු කරනවා නම් මේ සඳහා මානව සම්පත් අවශ්‍ය වෙනවා. කොහොම කළත් යම්කිසි මානව අවශ්‍යතාවයක් තියෙනවා. සරලම විදිහට කිව්වොත් වැඩ කරන්න සේවක පිරිසක් ඉන්න ඕනි. ඉතින් මේ සේවය ලබා ගැනීම සඳහා මානව සම්පත් තිබීම ඉතාමත් වැදගත් කාරණයක්. ගොඩක් වෙලාවට මේ මධ්‍යම පරිමාණ සහ මහා පරිමාණ වශයෙන් ආහාර නිෂ්පාදන ක්‍රියාවලින් සිදු කිරීමේදී මේක ගොඩක් වැදගත් වෙන කාරණයක්. ඊළඟ එක තමයි එනර්ජි. ඒ කියන්නේ බල ශක්තිය. අපි දන්නවා ගොඩක් වෙලාවට මේ ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා විවිධ යන්ත්‍ර උපකරණ භාවිතා කරනවා. මේවා ගොඩක් වෙලාවට ක්‍රියා කරන්නේ විදුලියෙන්. එහෙම නැත්නම් ඉන්ධන වලින් ක්‍රියා කරන යන්ත්‍ර උපකරණක් තියෙනවා. නමුත් මේ විදුලිය කියන්නේ ඉතාමත් වැදගත් කාරණයක්. ඒ නිසා ලොකේෂන් එකක් තෝරා ගැනීමේදී විදුලි පහසුකම් තිබීම අනිවාර්ය කාරණයක් විදිහට අපිට ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. සමහර යන්ත්‍ර උපකරණ තිබෙනවා මේවට වැඩි ධාරිතාවයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම මෙවැනි යන්ත්‍ර උපකරණ කිහිපයක් එකවර ක්‍රියා කරන අවස්ථාත් තියෙනවා. මෙන්න මේ අවශ්‍යතාවයන්ට ගැළපෙන පරිදි විදුලි පහසුකම් ලබා ගැනීමේ හැකියාව තියෙන්න ඕනේ. තවත් කාරණයක් තමයි සමහර අවස්ථාවන් වලදී විදුලිය බිඳ වැටීම් සිදු වෙනවා. එවැනි අවස්ථාවන් වලදී විකල්ප ක්‍රමවේදයක් තියෙන්න ඕනි මේවා පවත්වාගෙන යාම සඳහා. තව දෙයක් තමයි water resource and access to water waste. ඒ කියන්නේ අපි දන්නවා ආහාර නිෂ්පාදන ක්‍රියාවලිය සඳහා සහ ඒ ආශ්‍රිත කටයුතු සඳහා අනිවාර්යයෙන්ම භාවිතා කිරීමට සිදුවන දෙයක් තමයි ජලය. ආහාර නිෂ්පාදන ක්‍රියාවලියට ක්ලීනින් ඒජන්ට් එකක් විදිහට, ඒ කියන්නේ පිරිසිදු කිරීමේ ද්‍රව්‍යයක් විදිහට, ඒ වගේම පානීය ජලය ලෙස මෙන්න මේ විදිහට විවිධාකාරයෙන් ජලය භාවිතා කිරීම සිදු කරනවා. ඉතින් ඒ නිසා ප්‍රමාණවත් තරම් පිරිසිදු ජලය ලබා ගැනීමේ පහසුකම් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනි. මේත් එක්කම මම සඳහන් කරපු තව දෙයක් තමයි access to water waste. ඒ කියන්නේ අපජලය බැහැර කිරීමට නිවැරදි ක්‍රමවේදයක් තියෙන්න ඕනි. අපි දන්නවා විවිධ නිෂ්පාදන ක්‍රියාවලින් සඳහා ඒ වගේම පිරිසිදු කිරීමේ ක්‍රියාවලින් සඳහා ජලය භාවිතා කරාම මේ ජලය අපිරිසිදු වෙනවා. ඉතින් මේ අපිරිසිදු ජලය නිවැරදිව මුදා හැරීමට ක්‍රමවේදයක් තියෙන්න ඕනි. අපිට හිතුන විදිහට මේවා පරිසරයට මුදා හැරීමට හැකියාවක් නැහැ. මොකද මේ නිසා පරිසර පද්ධතීන්ට සහ සමහර විට මිනිසුන්ටත් බලපෑම් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ හේතුව නිසා ගොඩක් වෙලාවට මේ ආහාර නිෂ්පාදන ආයතනවල අපවිත්‍ර ජලය පිරිසිදු කර පරිසරයට මුදා හැරීම සඳහා waste water management system එකක් තියෙනවා. ඉතින් මේ ජලය මේ විදිහට පරිසරයට මුදා හැරීමට හැකියාව තියෙන්නත් ඕනි. ලෑන්ඩ් එකක් සිලෙක්ට් කර ගැනීමේදී අපි අනිවාර්යයෙන්ම මෙන්න මේ වගේ දේවල් පිළිබඳව සැලකිලිමත් වෙන්න ඕනි. ඊළඟට තවත් වැදගත් දෙයක් තමයි environmental impact. ඒ කියන්නේ පාරිසරික බලපෑම. ගොඩක් වෙලාවට මේ දේශගුණික තත්ත්වයන්. අපි දන්නවා සමහර භූමි තියෙනවා මේවා වර්ෂා කාලයේදී සම්පූර්ණයෙන්ම ජලයෙන් යට වෙනවා. එහෙම නැත්නම් වැඩි කාලයක් වර්ෂාපතනයේ තියෙනවා. ඒ වගේම නායම් තත්ත්වයන් මෙන්න මේ වගේ විවිධ පාරිසරික බලපෑම් තියෙන්න පුළුවන්. මෙවැනි භූමි මේ සඳහා සුදුසු වෙන්නේ නැහැ. ඒ පිළිබඳවත් අපි සැලකිලිමත් වෙන්න ඕනි. තවත් දෙයක් විදිහට අපිට ගන්න පුළුවන් මාකට් අවైలබිලිටි. ඒ කියන්නේ මේ විදිහට නිෂ්පාදනය කරන නිෂ්පාදන පහසුවෙන් වෙළඳපොළට ඉදිරිපත් කිරීමට ඇති හැකියාව. මේකත් වැදගත් කාරණයක්. තවත් දෙයක් තමයි ටැක්ස්. ඒ කියන්නේ බදු. මේ පිළිබඳවත් අපි සැලකිලිමත් වෙන්න ඕනි. මොකද පසු කාලීනව යම්කිසි බලපෑමක් ඇතිවීමට හැකියාවක් තියෙන නිසා. ඒ වගේම labor cost, government regulations, facility types මේ වගේ අපි සැලකිලිමත් වෙන්න ඕන කරුණු ගොඩක් තියෙනවා. මෙතනදී අපි කතා කරේ ප්‍රධාන වශයෙන් අපි සැලකිලිමත් විය යුතු කරුණු 10ක් පිළිබඳව ඉතාමත් කෙටියෙන් සරලව. ෆුඩ් මැනුෆැක්චරින් ෆැක්ටරි එකක් සඳහා ලොකේෂන් එකක් තෝරා ගැනීමේදී ලොකේෂන් කිහිපයක් තියෙනවා නම් මේ විදිහට කරුණු ගොඩක් සැලකිල්ලට අරගෙන තමයි අපි එක ලොකේෂන් එකක් තෝරා ගැනීම සිදු කරන්නේ. මේ වගේ කැල්කියුලේෂන්ස් පිළිබඳව හැඳින්වීමක් කරන්න යන්නේ නැහැ. මම හිතනවා සාමාන්‍යයෙන් ආහාර නිෂ්පාදන ආයතනයක් ආරම්භ කිරීමට බලාපොරොත්තු වෙන්න ඉන්න කෙනෙකුට මේ කරුණු වැදගත් වෙයි කියලා. ඉතින් මේ වගේ ආහාර තාක්ෂණය සහ ඒ ආශ්‍රිත කරුණු පිළිබඳව දැනගන්න subscribe කරන්න අපේ channel එක. bell icon එක click කරලා notification on එකේ තියාගන්න. අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.